හොඳයි. සුබ දවසක් හැමෝටම. ඉතින් දින 100ක ඉංග්‍රීසි අධ්‍යයන චාරිකාවට ඔබ සියලු දෙනාම ඉතාම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේ මුලින්ම මේ වීඩියෝ නරඹන කෙනෙක් නම් මේ වීඩියෝ අවසන් වන තුරු හොඳ අවධානයෙන් නරඹලා මේ පාඩම තුලින් කියලා දෙන දේ අවබෝධ කරගෙන ඔබට වැටහෙනවා නම් මේ පාඩම් මාලාව මුල සිට නැරඹිය යුතුයි කියලා අන්න අපේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා free english course කියන ෆයිල් එක ඕපන් කරගෙන ඒ වීඩියෝ ටික පිළිවෙලින් නරඹගෙන එන්න පොතක ලියන්න මතක ඇතුව. හොඳයි මොකද්ද මේ පාඩම? පාඩම ගැන කියනකොට මෙන්න මෙහෙම කියන්න වෙනවා. අපි දන්නවා ඉංග්‍රීසි භාෂාවේ කතනයේදී සහ ලිවීමේදී අදහස් පෙළ ගස්වන විට අපිට කාලය සහ ඒ කාලය තුල ක්‍රියාව සිදුවන ආකාරය කියන කාරණා දෙකට අනුව බෙදුණු වාක්‍ය රටා 12ක් තියෙනවා ඉගෙන ගන්න. ප්‍රධාන වශයෙන් active voice 12 tenses කියලා. active voice කියන්නේ මොනවද කියන එක මම මෙන්න මේ ආසන්න ඊටාම මෑතක කරපු අවසාන පාඩමේදී කියලා දුන්නා. අද ඔබට මම පැහැදිලි කරන්න හදන්නේ tenses 12 පාඩමට යන්න කලින් ඔබ විසින් අවබෝධ කරගෙන තිබිය යුතු විශේෂ කාරණාවක්. තවත් කාරණා කිහිපයක් තියෙනවා. ඊට පස්සේ තමයි අපි tenses 12 එකින් එක ඉගෙන ගන්න හදන්නේ. හරි. එහෙනම් අද අපේ පාඩම තමයි the Sinhala meaning of active voice 12 tenses. active voice එහෙම නැත්නම් කර්තෘකාරක වාක්‍ය රටා 12 සිංහල තේරුම ඉගෙන ගන්නයි මේ සූදානම් වෙන්නේ. අපිට හඳුනා ගන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන tenses තුනක් present, past, future කියලා. මේ මැද තියෙන present tenses 4 කියලා හිතන්න. අපි ඉස්සරහට ඉගෙන ගන්නවා. මේ තියෙන past tenses 4. ඉතින් future tenses 4. පළවෙනි කොටුවෙන් කියවෙන්නේ මොනවද? සාමාන්‍ය ක්‍රියා. අපි කරන සාමාන්‍ය දේවල්. මේ tense එකෙන් තමයි සාමාන්‍ය ක්‍රියාව පිළිබඳව කියන්නේ. tense එකේ නමක් කිව්වොත් present simple. මම tenses 12 මතක හිටින්න විනාඩි 5න් ජීවිතේ කවදාවත් tenses 12 අමතක නොවන විදිහට මතක තියාගන්න විදිහ පාඩම ඊළඟට කරන්න. දැන් මෙතන තියෙන්නේ මේ කොටු 12ක් විදිහට මතක තියාගන්න. කොටු 12ක්. present 4ක් තියෙනවා, past 4ක් තියෙනවා, future 4ක් තියෙනවා. එහෙම හිතන්න. හරි. එතකොට මේකෙන් කරන්නේ මොනවද? සාමාන්‍ය ක්‍රියා. මේ ක්‍රියාව තමයි මෙතන දැන් මේ වාක්‍ය රටාවලට වෙනස් වෙන්නේ. බලන්න වෙනස් වෙන හැටි. දැන් මෙතන කියනවා මම බත් කනවා. මෙතෙන්ට ආවම ප්‍රවර්තන ක්‍රියා කියලා කියන්නේ මේ දැනට කරමින් ඉන්න ක්‍රියා. ඒතර මම කොහොමද කියන්නේ? මම මේ බත් කන ගමන් ඉන්නේ. ඒතර මේ වාක්‍ය රටාව අපි ඉගෙන ගන්නේ මොකටද? අපි මේ වෙලාවේ කරමින් ඉන්නේවා කියන්නේ. දැන් අපි යමක් ගන්න හදනකොට, යමක් මිලදී ගන්න හදනකොට, කෙනෙක් මුණ ගැහෙන්න යනකොට අපි වෙලාසිනින් දැනගෙන ඉන්න ඕනේද? ඇයි මම මේ දේ ගන්නෙ? ඇයි මම මෙයාව මුණ ගැහින්නේ? මොකක්ද ඒකේ තියෙන ප්‍රතිඵලය? අන්න ඒ වගේ දැන් අපි මේ ඉගෙන ගන්න හදන tense එක ඒකේ මොකද්ද වෙන්නේ? මොකටද අපි ඒක ඉගෙන ගන්නෙ? ඒකේ ප්‍රතිඵලය මොකක්ද කියන එක තමයි ඉගෙන ගන්නෙ. හරි? ඒතර මේ tense එක ඔයා ඉගෙන ගන්නේ පළවෙනි එක ඔයාගේ ජීවිතේ සාමාන්‍ය දේවල් කියන්නේ. දෙවෙනි වාක්‍ය රටාව ඔයා ඉගෙන ගන්නේ මේ මොහොතේ කරමින් ඉන්න දේවල් කියන්නේ. පළවෙනි එක present simple ගෝ දෙවෙනි tense එක මොකද්ද? present continuous. තුන්වෙනි එක තමයි present perfect. present perfect කියන tense එකයි අපි ඉගෙන ගන්නේ. අපි කරලා තියෙනවා කියලා යමක් කියන්නේ. මොකද කරලා තියෙනවා කියන්නේ? ඔව්. මම යාව දැකලා තියෙනවා. ඔයා නුවර ගිහින් තියෙනවා. ඔව් මම නුවර ගිහින් තියෙනවා. දැන් ඒ ජීවිතේ කවදා හෝ කරලා තියෙනවා. හැබැයි දැන් මෙහෙම කිව්වොත් ඔයාට මම අර කියපු ඊමේල් එක හදලාද තියෙන්නේ? ඔව් මම මේක හදලා තියෙන්නේ. ඔයා කාලා දින්නේ? ඔව් මම උදේට කාලා ඉන්නේ. තාත්තකෝ වැඩට ගිහිල්ලානේ. වැඩට ගිහිල්ලා. වැඩට ගිහිල්ලානේ තාත්තා. එහෙමත්. මෙන්න මෙහෙම හැංගීම් එනකොට ඔයාට පුළුවන් ඒ හැංගීම මෙන්න මේ රටාවෙන් කියන්න. දැන් මම මේ මුලින්ම කියලා දෙන්නේ මේ tenses ඉගෙන ගන්නේ මෙන්න මේ සිංහල රටාවෙන් එන අදහස් ප්‍රකාශ කරන්න. නැතුව මේවා ප්‍රකාශ කරන විදිය කියලා දෙන එකක් නෙමෙයි මේ පාඩම. හිත හදා ගන්න හරියට. මෙහෙම අදහස් තමයි මේකෙන් මෙතනින් කියන්නේ. කියලා දැන් මම ඉඳන් පෙළගස්ව ගන්න මොන අදහස්ද මම මේකෙන් කියන්නේ? මොන අදහස්ද මේකෙන් කියන්නේ? එහෙනම් කෘදාන්ත ක්‍රියා කරලා තියෙන ක්‍රියා. කෘදාන්ත ප්‍රවර්තන කියන දෙකම එකතු වෙච්ච මික්ස් වෙච්ච ටෙන්ස් එකක් ඊළඟට තියෙනවා present perfect continuous. perfect ගතියක් තියෙනවා සම්පූර්ණ පරිපූර්ණ කියන අර්ථයේ ප්‍රවර්තන අඛණ්ඩ මේ සිදුවෙමින් පවතින තත්ත්වයකුත් තියෙනවා. හරි. මොන වගේ ක්‍රියාද කියන්නේ? දැන් සාමාන්‍යයෙන් කරනවා මේ දැන් කරනවා කරලා තියෙන්නේ තව මොනවද? එහෙමනම් කරන්න ඉන්නද නැහැ. එහෙම නෙමෙයි. වර්තමානයට සම්බන්ධ වෙන්න ඕන. කොයි වගේ අදහසක්ද දෙන්නේ? මෙන්න මෙහෙමයි.
අතීතයේ ආරම්භ කරන ලද ක්‍රියාවක් කරගෙන මෙහෙම ඇවිත් දැනටත් කරමින් ඉන්නවා. එතකොට දැන් ඔයාලට ආයෙ මතක් වෙන්න පුළුවන් මේ present continuous මේ දෙවෙනි එකේ කිව්වෙත් ඉතින් අතීතේ පටන් ගන්න මේ කරනවා කිව්වේ. නෑ හරි. එතන කිව්වේ දැන් කරමින් ඉන්නදී. ඒක පටන් ගත්තේ ඇත්ත මීට කලින්. නැත්තම් දැන් කරමින් ඉන්න බෑනේ. ඔව් පටන් ගත්තා. නමුත් ඒ වාක්‍ය තුල ඒ පටන් ගත්ත තැන ඉඳන් මේ දක්වා කරන එකක් කියවෙන්නේ නෑ. දැන් මොනවද මං කරන්නේ? එච්චරයි එතන කියන්නේ. මේ රටාවේ අර පටන් ගත්ත මොහොතේ සිට මෙන්න මෙහෙම කරගෙන මං එනවා දැනුත් කරනවා කියන අර්ථ දෙක එකතු වෙලා තමයි මෙන්න මේ හතරවෙනි එක හැදිලා තියෙන්නේ. එහෙනම් මේ තමයි සිංහල තේරුම් හතර. මං සරලව නැවත කියනවා. සාමාන්‍ය ක්‍රියා කියන්නේ ජීවිතේ සාමාන්‍යයෙන් අපි කරනවා. ප්‍රවර්තන ක්‍රියා කියලා කියන්නේ මේ මොහොතේ මම කරමින් ඉන්නවා. මේ යූසේජස් තියෙනවා හතක්. ඔය මූලික දේ මං කියන්නේ. ඒක පස්සේ අපි බලමු. තුන්වෙනි කෘදන්ත ක්‍රියා කියන එකෙන් කියන්නේ මේ මම මේ වෙනකොට කරලා තියෙන ක්‍රියා. බොහෝ දුරට මේක භාවිතා කරන්නේ recent past එක. ඒ කියන්නේ මෑත අතීතයේ කරලා තියෙන ක්‍රියා. If the action happened in the past, especially in the recent past, and the result is connecting with the present. කියලා තමයි සාමාන්‍යයෙන් කියන්නේ අතීතයේ සිද්ධ වෙනවා යම් ක්‍රියාවක්. එහි ප්‍රතිඵලය වර්තමානයේ හා සැබෑව පවතී කියන தત્ත්වය තමයි ඔය මම කිව්වේ. මම මේ දැන් පැය දෙකක් තිස්සේ මෙන්න මේ වැඩේ කරමින් ඉන්නවා. මම අද උදේ ඉඳන් ගේ අස් කරනවා. මම දැන් විනාඩි මේ වගේ දේවල් කියන්න ඕන වුණාම හරි. දැන් කරමින් ඉන්නවා නෙවෙයිනේ එහෙනම්. කරමින් ඉන්නවා යම් අතීතයේ මොහොතක සිට. එතකොට ඒකේ කාලයක් තියෙනවා. බොහෝ දුරට ඒ වාක්‍ය රටාව අවසානයේ කාලයක් කියවෙනවා. time period එක. ඉතින් ඒවා අපි tense එකෙන් tense එකට ඉගෙන ගමු. දැනට එහෙනම් මතක තියාගන්න. කරනවා, කරමින් ඉන්නවා, කරලා තියෙනවා, කරමින් ඉන්නවා යම් කාලයක සිට හෝ කාලයක් පුරා. එහෙනම් දැන් මේ කියපු සමස්ත අදහස් ටික හැමම ගෙනියන්න බෑ අතීතයට. කරනවා කියපු සාමාන්‍ය දේවල් මේ ටෙන්ස් එකෙන් කිව්වොත් මොකද වෙන්නේ? ඔව් මං ඒ දේ කළා. මං එහෙ ගියා මට යා මොන ගැහුණා යා මට කිව්වා. දෙවෙනි එකෙන් කියනවා නම් කියවෙන්නේ මොකද්ද? දැන් මම මේ කරමින් ඉන්නවා වගේම ඊයේ කර හිටපු දෙයක්. ඔව් ඊයේ මං එයා එනකොට නිදාගෙන හිටියේ. නිදාගෙන හිටියා. ඒගොල්ලෝ ඊ අපේ දිහා එද්දී අපේ අම්මා උය හිටියේ. මම ෆිල්ම් එකක් බල හිටියේ. අර ඔය කර හිටපු දේවල්. ඊළඟට අතීත කෘදන්ත කියන්නේ අන්න අර වගේ. මගෙන් අහනවා මේ ඔෆිස් එකට මම කලින් ගියා කියන්නේ වර්තමානයේ. දැන් මම දැන් ඉන්නේ ඔන ඔෆිස් එකේ. මගේ යාළුවෙක් එන්න පරක්කුයි. එයා මට කෝල් කරලා අහනවා මේ ඩිරෙක්ටර් ආවද? එහෙම නැත්නම් මැනේජර් ආවද? බොස් ආවද? මං කියන ඔව් බොස් ඇවිල්ලා ඉන්නේ ඉක්මනට එන්න. දැන් ඔයා වහයි. අන්න ඇවිල්ලා ඉන්නේ. ඒ වර්තමානයේ. දැන් ඒ විදිහටම ඊයේ සිටියක් කියනවා. ඊයේ මම ඔෆිස් එනකොට බොස් ඇවිල්ලා මටත් කරා. එතකොට බොස් ඇවිල්ලා හිටියා. මං එනකොට ඊයේ ඊට කලින් මොකද වෙලා තිබුණේ? බොස් ඇවිල්ලා හිටියා. අතීත කෘදන්ත කියන්නේ අතීත ක්‍රියාවලට පෙර සිදු වූ තවත් අතීත ක්‍රියාවක්. එතකොට ඒකත් අතීත ක්‍රියාවක් තමයි. නමුත් ඒක කෘදන්ත වෙන්නේ අපි තවත් ඊට පසුව සිදු වූ අතීත ක්‍රියාවක් හෝ මොහොතක් එක්ක අර අතීත ක්‍රියාව එකතු කරලා කියද්දී. පැහැදිලිද? අතීත කෘදන්ත ප්‍රවර්තන. ඒකට මොකද හිටියේ? past perfect continuous. හරි. මම දැන් past ටික කියන්නම්. මෙතන present simple කිව්වා වගේ වෙන past simple. මේක present continuous නම් මේක past continuous. මේක present perfect නම් මේක past perfect. මේක present perfect continuous නම් මෙතන past perfect continuous. ඒ කියන්නේ එහෙනම් මෙතනක් තියෙනවා යම් කාලයක් පුරා පැවතුණු සිදුවීමක් මෙන්න මෙහෙම කරලා තිබුණා. හරි කර හිටියා කියන අර්ථ දෙකම ගත්තා. එතකොට මෙතන මොකද වෙලා තියෙන්නේ? අතීතයේ යම් මොහොතක පටන් ගත්ත ක්‍රියාවක් කරගෙන මෙහෙම ඇවිල්ලා යම් කාලයක නතර වෙලා ඒ කාල පරාසයත් එක්ක මම දැන් අද කියනවා. ඊයේ මම පැය දෙකක් විතර ගියස් කළා. පැය දෙකක් තිස්සේ පැය දෙකක් පුරා මම ගියස් කළා. ඉතින් මේ වර්තමානයේ පිළිබඳ මම කියලා දීපු අදහස් ටිකම ඔබ මනසින් අතීත බවට පෙරළුවා නම් ඒ අදහස් ටික අතීත විදිහට කියන්නේ කොහොමද කියලා හිතුවා නම් අන්න මේ ටෙන්සස් හතරෙන් කොහොමද කතා කරන්නේ පිට කරන්නේ කියන එක තේරෙනවා. දැන් මේ මොනවද තේරුම් ගන්න අපි සිංහලෙන් එන මොන අදහස්ද මේ ටෙන්සස් වලින් පිට කරන්නේ. ඒ තමයි මේ වෙලාසනින් ඔලුවට දාගන්න උත්සාහ කරන්නේ. අනාගතේ නම් හරිම සරලයි. කොහොමද ඔයා මේ වෙනකොට කරලා නැහැ කරන්න ඉන්න දෙයක් පිළිබඳ මේ කියන්නේ. මේ එකක් ගත්තාම ඒහි අර්ථය හතර ආකාරයකට පිට වෙනවා. මේ ටෙන්ස් එකකින් මොකද? වචනේ හා මෙහා වෙන ගම. ඒක පසු ඉගෙන ගමු. එතන මේ දැනට අපි නිකන් පොසිටිව් පැත්තෙන් යන්කෝ. මම හෙට වැඩට යනවා. මම යාව හෙට මුණ ගැහෙනවා. මං හෙට හෙඩ් ඔෆිස් යනවා. මං හෙට බොස්ව මුණ ගැහෙනවා. හෙට මං ඔයා මුණ ගැහෙන්නම්. මේ වගේ කරන්නම් කියන අර්ථත් වෙනවා. කරනවා, කරાવી,
කරයි කෙරෙයි කියන අර්ථත් මේකේ තියෙනවා. මොකද future simple. අනාගතයේ කරන ක්‍රියා. මෙහෙම හිතන්නකෝ. හරි. ඊළඟට future continuous. ඒ කියන්නේ මේ අනාගත ප්‍රවර්තන. දැන් වර්තමානයේ මොකද උනේ? කරමින් ඉන්නනේ. එහෙනම් එහෙම හෙට අනිද්දා ලබන සතිය ලබන මාසේ ලබන අවුරුද්දේ කරමින් ඉඳී කියලා ඔබට දැනට උපකල්පනය කරන්න පුළුවන් ක්‍රියා. I will be doing a class. I will be doing. කියන්නේ මම උගන්වමින් ඉඳීවි. I will be teaching. I will be sleeping. කර ඉඳීවි කියලා හිතන දේවල් මෙන්න මේ future continuous එකෙන් කියනවා. ඒක අපි 10 වෙනි tense එක ඉගෙන ගන්න මොකටද කියන එක හිතට ගන්න. මේ කතා කරන මොහොතට පසුව එළවෙන අනාගතයේ දිගට හිතන ඕන තරම් කාලයකට එහාට කරමින් ඉඳීවි කියලා හිතෙන අදහස්. 11 වෙනි එක. දැන් ආයෙත් වර්තමානයේ කරලා තියෙන්නේ අතීත කරලා තිබුණා මැනේජර් ඇවිල්ලා හිටියා දැන් මැනේජර් ඇවිල්ලා ඉන්නේ ඉක්මනට එන්න ඔයා හෙටත් 9 වෙනකොට එන්න මැනේජර් ඇවිල්ලා තියෙයි ඇවිල්ලා ඉඳී අද ඇවිල්ලා එක්කෙනෙක් අපේ ට්‍රාන්ස්පෝර්ටේෂන් එකේ මැනේජර් මුණ ගැහෙන්න මැනේජර් නැහැ. ඒ මිනිස්සයා මගෙන් අහනවා මේ මහත්තයා එතකොට මට හෙට ආවොත් මෙයා මුණ ගැහෙන්න පුළුවන් වෙයිද? ඔය 10ට විතර එන්නේ ඇවිල්ලා ඉඳී. ඒ කියන්නේ මම දන්නවා දැන් මෙයා එන්නේ 9ට විතර කියලා. එහෙනම් දැන් මේ හම්බ වෙන්න එන කෙනා කියනවා මම 10ට විතර හෙට එන්නම්. ඉතින් මේ මහත්තයා හම්බෙන්න පුළුවන්ද? ඌ මං කියනවා ඔය ඇවිල්ලා ඉඳී. He will have come. එතකොට he will come නෙමෙයි. He will come මෙතන. He will be coming දෙක. He will have come තුන. මෙහෙම වෙනස් වෙනවා. ඒතර මේ tenses ටිකට යන ගමන මෙන්න මෙහෙම හොඳට ක්ලියර් කරගෙන යන්න. එකපාරට විනාඩි 5න් tenses මම කලිනුත් කිව්වනේ. විනාඩි 5න් tenses 12 කියලා මට දෙන්න තිබ්බා. හරි. එහෙනම් 12 වෙනි එක. කතනයට මේක භාවිතා වෙන්නේ නැහැ. බොහෝ දුරට භාවිතා වෙන්නේ නැහැ. නමුත් ඔයාලට ලියන්න ඕන වුණොත් අනාගතයේ මෙන්න මෙහෙම යම් කාල සීමාවක මෙන්න මේ 2025 සිට 2030 දක්වා නැත්නම් 2024 සිට 2000 අපි හිතමු 28 දක්වා මෙන්න මේ අහවල් කෙනා මේ රට හොඳින් පාලනය කරાવી කියලා ඒ වගේ අදහසක් වගේම ලියන්න නිකන් හිතුනොත් නිකන් සිහිනයක් වගේනේ. ඉතින් එතකොට මේක පාවිච්චි කරගන්න. හරි. එහෙනම් මෙන්න මේ අර්ථ ටික තමයි එහෙනම් tenses 12න් අපි ගන්නෙ. අතරම මෙතන වෙන්නේ අපිට එනවා සිතුවිලි අපි මේ tenses 12 ඒ රාමු වලට දාලා අපි ඒක පිට කරනවා. දැන් ඔයාට එන මෙන්න මෙහෙම අදහස් මේකෙන් කියන්න. ඔයාට මේ වගේ අදහස් ආවම මේකෙන් කියන. ඉතින් ඒක තමයි දැන් මේ ඉගෙන ගන්න. හරි. ඒතර මේක හොඳට හුරු කරලා තියන්න. මෙන්න මේ මූලික අදහස් ටික හොඳට ඔලුවට අරගෙන පුහුණු වෙන්න. පුංචි මතක් කිරීමක් මේ සැරේ අපි පටන් ගන්න හදනවා වැඩිහිටි අය වෙනුවෙන් සහතික පත්‍ර පාඨමාලාවක් මාළඹේ ඉමා උසස් අධ්‍යාපන ආයතනයේ පටන් ගන්නේ. මම මේක මුලින්ම ප්ලෑන් කරේ මාළඹේවට කඩවත මේ පැත්තෙන් ගොඩගම හෝමාගම මෙහින් බත්තර මුල්ල කොටිකාවත්ත හරි මේ වගේ රවුමක වපසරියක අයට සම්බන්ධ වෙන්න. නමුත් දැන් අපේ මේ ආයතනයේ ගොඩනගෙනවා අලුත් හයිබ්‍රිඩ් තාක්ෂණයෙන් යුක්ත අලුත් පන්ති කාමරයක් නිර්මාණය වෙනවා. හයිබ්‍රිඩ් තාක්ෂණයක් කියලා කියන්නේ එතකොට මේ පන්ති කාමරය අපිට මේ පාඨමාලාව මේ කරගෙන යනකොට අපි හිතමුකෝ එතෙන්ට එන අයට කොහේ හරි ඉඳගෙන අපිට මෙතෙන් ඒ සැබෑ ලෙස පන්තියට සම්බන්ධ වෙන්න බැරි අයට සැබෑ ලෙස ආයතනයට පැමිණෙන්න බැරි දුර ඉන්න අයට ලෝකේ ඕනම තැනක ඉඳන් ඒ පාඨමාලාව හදාරන්න පුළුවන් ඔන්ලයින් හරහා. ඒ කියන්නේ ලයිව් මම උගන්වන මේ පාඩම ඒ විදිහටම මේ ඔයාට ඕන තැනක ඉඳන් බලාගෙන පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට නෝට්ස් මොනවා හරි තියෙනවා නම් ඒවා ලියා ගන්න පුළුවන් බෝඩ් එකේ දානකොට. ඒ වගේම සම්බන්ධ වෙන්න බැරි අවස්ථාවක් වුණොත් රෙකෝඩින් එක අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඒකම පන්තියට ප්‍රායෝගිකව එන කෙනාට වුණත් අපි හිතමුකෝ එන්න බැරි වෙන එයා ගොඩක් දුර ගමනක් යනවා කියලා. ඒතර එයාට එහෙ ඉඳන් ඔන්ලයින් දවසේ පන්තිය නරඹන්න පුළුවන්. මේ විදිහට මේක හයිබ්‍රිඩ් තාක්ෂණය හරහා මේක වෙන්නේ. එතකොට සර්ටිෆිකේට් එකක් ඉෂුව වෙනවා. පන්තියට එන කෙනා ස්පීච් එක පන්තියේ දෙනවා මට. ස්පීකින් ඇක්ටිවිටිස් යනකොට ඔබට තියෙන්නේ ඔබේ ස්පීච් එක වීඩියෝ කරලා මට වෙනම WhatsApp එකට එවන්න. ඉතින් ඒ විදිහට ක්ලාස් රූම් එකේ වැඩ ටික සම්පූර්ණයෙන්ම ප්‍රායෝගික වගේම ඔන්ලයින් හරහා සිද්ධ වෙනවා. ඉතින් වෙලාව සඳුදා රාත්‍රී 7 සිට 9 දක්වා මාස 6ක් යනවා. ඉතින් 10 වෙනිදා දක්වා කල් තියෙනවා ඔබට මේ සඳහා මුදල් ගෙවලා සම්බන්ධ වෙන්න. WhatsApp අංකයට 6 month course details please කියලා මැසේජ් එකක් එවන්න. හරි. එහෙනම් ඒ පණිවිඩය කිව්වා. අපි මේ දිනසියේ කෙටි පාඩම් වලින් නැවත මුණ ගැහෙමු එන ඊළඟ පාඩමේදී. See you next time.